සාම් කරිමල් පොගෝ මන්නන් මුංජංගල් කොරශිප්ෂියෝ අපි දැන් දන්නවා මේක දැන් කීප වතාවක් කරලා නිසා මීළඟ පින්තූරය බලා ගැළපෙන වාක්‍ය තෝරන්න. ගැළපෙන වාක්‍ය තෝරන්න. මේ පුද්ගලයෙක් නිදාගෙන ඉන්නවා. ඉතින් දැන් අපිට උත්තරය දන්නවා. ඔයාලා දන්නවා ඡායෝ කියන්නේ මොකද්ද? නිදා ගන්නවා. එහෙනම් ඒක තමයි උත්තරේ. වායෝ එනවා. වායෝ කියන්නේ එනවා. කායෝ කියන්නේ යනවා. දැන් අපි මේක විරුද්ධ පදයක් ගත්තොත් නම් මොකද්ද? කායෝ. ඉරෝනායෝ නෙගටිව්. අවදි වෙනවා. දැන් අපි වාඩිලා ඉන්න තැනක නැගිටිනවා. නිදාගෙන ඉන්නවනම් මොකද්ද? අවදි වෙනවා. ඉරෝනායෝ. ඔව් ඊළඟට අංක 4 උන්දොන්ගේයෝ. උන්දොන්ගේයෝ ක්‍රීඩා කරනවා ව්‍යායාම කරනවා. මේකට පාවිච්චි කරන්න පුළුවන් උන්දොන්ගේයෝ. හරි. එහෙනම් උත්තරය අංක 1 ඡායෝ. ඡායෝ කියන්නේ නිදා ගන්නවා. ඊළඟට මේ පුද්ගලයෙක් වැඩට යන එකක් තියෙනවා. පුද්ගලයෙක් වැඩට යනවා. අපි කොහොමද කියන්නේ වැඩට යනවා කියලා? මෙතන වැඩට යනවා නෙමෙයි සමාගමට යනවා කියන අදහසින් තමයි තියෙන්නේ. මෙතන මොකද කරන්නේ? මේ තියෙන්නේ නිවස. එයා යන්නේ සමාගම දෙසට. ඔය පැති දෙක මාරු වුණා නම් අනිත් උත්තරේ. ෂියෝයෝ. මෙතන ක්‍රියාමූලය ශ්විදා. ශ්විදා කියලා කියන්නේ විවේක ගන්නවා. ෂියෝයෝ විවේක ගන්නවා. මේ වගේම ඔයාලට මම එකක් පෙන්නන්නම්. දැන් ඔයාලට මේ ගලව පැටලෙන්න පුළුවන්. පැටලෙන්න පුළුවන් එක මෙන්න මේකත් පොඩ්ඩක් බලා ගන්නකො. ශ්විදා කියන්නේ විවේක ගන්නවා. ශිප්තා කියන්නේ පහසු. ශ්විදා කියන්නේ විවේක ගන්නවා. ශිප්තා කියන්නේ මොකද්ද? පහසු. දායිවත් කරාම මේ දෙකේම උඩ ශ්විදා කියන එකේ දායිවත් කරාම තියෙන්නේ ශ්වී. ඊළඟට ශිප්තා කියන එකේ දායිවත් කරාම තියෙන්නේ ෂේප්. සුම්නිදා නම් මොකද්ද වෙන්නේ? ශිම්නීදා. ශිම්නීදා. ඊළඟට යට එක නම් මොකක්ද දෙන්න ඕනේ? ශිප් සුම්නීදා. ශිප් සුම්නීදා. මේක යෝග ක්‍රමයෙන් නම් උම්නිදා සුම්නිදා වලදී ශිම්නිදා කියන එකේ ශ්විදා කියන එකේ ඉන්නේ ෂියෝයෝ. මේ කියන්නේ ෂියෝයෝ. විවේකී. ඊළඟට පහසුයි කියන එක ශිප් සුම්නිදා කියන එක කොහොම වෙයිද? අපි මේක ඉගෙන ගත්තද ගිය සතියේ? ඉගෙන ගත්තේ නැද්ද? ක්‍රියාමූල අවසානයේ අල්පයන්න නම් මොකද්ද වෙන්නේ සමහර අවස්ථාවලදී? හැම වෙලාවෙම නෙමෙයි. අවිධිමත් රටා ඉගෙන ගත්තේ නැද්ද මේ කොටස? නෑ සර්. නෑනේ. හරි. එහෙනම් මම දැන්ට ලියනවා මොකද අවිධිමත් රටා කරන්න ගියොත් අපිට අද ඉතුරු ටික යන්න බෑ. මම දැන්ට මේක ලියනවා ශිවෝයෝ. මතක් කළා මේ කවුද මං ගිය සතියේත් මොනවා හරි මතක් කරන්න කිව්වේ නැද්ද අපිට මතක් කරන්න කියලා මේවා හැදෙන හැටි ඉගෙන ගන්න. කිව්වේ නැද්ද? හරි. අවිධිමත් රටා එක්ක තව දෙකයි අපිට කරන්න තියෙන්නේ. දෙකයි තියෙන්නේ. ඔව් සර්. අනිත් ටික ඔක්කොම ඉවර කරාද? ඔව් සර්. අර අල්ලන්නේ මේ පයන්නයි තමයි තියෙන්නේ. ලයන්නේ පයන්න. එහෙමනම් ඒ දෙක විතරද මේ දැන් ළමයින්ට ගමන් නැහැනේ අපි මේ ප්‍රශ්න ටික යමුනොත් ඉතුරුන සම්දට කරමු. අවශ්‍ය කොටසක් තියෙනවානේ. එහෙනම් අපි ඒක බලමු. එහෙනම් හැමෝම තමන්ගේ අවිධිමත් රටා කොලේ ගන්න. අවිධිමත් රටා කොලේ තියෙන ළමයි තමන්ගේ අවිධිමත් රටා කොලේ ගන්නකො. දැන් 8 වෙනි පාඩම ඉවර කරලා කියන ලේසි නේ සර්. ඒක 9 වෙනි පාඩම තියෙන්නේ. හරි. එහෙනම් ඒකත් කරමු. බලමු එහෙනම් 8 වෙනි පාඩමේ මේ ටික ඉවර කළාම අපි එතන එතකොට ලේසි. එතකොට අපි ටික කවර් කරන්න අරගෝ වගේ. ෂියෝයෝ. ෂියෝයෝ කියන්නේ මොකද්ද? මේ අපි කිව්වොත් එහෙමනම් විවේක ගන්නවා. ෂියෝයෝ විවේක ගන්නවා. චොනාහේයෝ. චොන්වාහේයෝ කියලා තියෙන්නේ අපි කියන්නේ චොනාහේයෝ. චොනාහේයෝ කෝල් කරනවා. කෝල් කරනවා. දුරකථනයෙන් අමතනවා. මේක ඔයාලට සමහර වෙලාවට හම්බෙන්න පුළුවන් මෙන්න මෙහෙම. ඒක නිසා අපට ලියාගත්තට කමන්නේ. චොනාරල් කොරෝයෝ. මෙහෙමත් එන්න පුළුවන්. චොනාරල් කොරෝයෝ. ඔක උම්නිදා සුම්නිදා ක්‍රමෙන් තමයි ඔයාලට මේ පැටලෙන්නේ. මම ඒකත් මෙතනින් ලියනවා. ඒ නිසා ඔයාලා ඒකත් ලියා ගන්න. ඔය ඊට තියෙන්නේ. ඔයාලට නම් ඔය උඩින් එහෙම ලියතයි. මට දැන් එහෙම ලියන්න බෑ. කොරෝයෝ. චොනාරල් කොරෝයෝ. ඒ වෙනුවට අපි ලියන්න පුළුවන් චොනාරල් කොම්නිදා. කොම්නිදා. ඔයාලට පැටලෙන්නේ මෙන්න මේ කොටස දැක්කම තමයි. මේ කොම්නිදා කියලා කියන්නේ කොල්තා කියන එක. දැන්ට මෙන්න මේ චොනාහේයෝ කියන එකට අපිට තව වචන දෙයක් දෙන්න පුළුවන්. චොනාරල් කොරෝයෝ එහෙම නැත්නම් චොනාරල් මොකද්ද? කොම්නිදා. චොනාරල් කොරෝයෝ එහෙම නැත්නම් චොනාරල් කොම්නිදා. ඒකත් මතක තියාගන්න. එහෙම නැත්නම් චොනා හදා කියලාත් කියනවා. ඒක තමයි ඔය චොනාහේයෝ වෙලා තියෙන්නේ.
චොනාරල් කොරෝයෝ කියන එක අපි වර්තමාන උම්නිදා දානකොට මොකක්ද අපි කරන්නේ අල්ලයන් ඉවත් කළා උම්නිදා දානවා. චොනාරල් කොරෝයෝ චොනාරල් හොම්නිදා. හේසායේ ගායෝ කියන එක අපි දන්නා මොකද්ද සමාගමට යනවා. කම්පැනියට යනවා. ආචිමල් මොකෝයෝ උදේ කෑම දැසන කෑම කනවා. අචිමල් මොකෝයෝ නම් උත්තරයක් 3. ඔය සමහරලාට මේ වගේවත් වර්ධින වෙලාවල් තියෙනවා විභාගයේ දවසට. දැන් නම් දැන් හැබැයි හොඳයි. එතන ඉන්න ළමයි කීප දෙනෙක් නිතර කතා කරනවා අනිත් ළමයිනුත් මේ උත්තර දෙන්න හොඳයි. චංගල් බායෝ. චං කියන්නේ මෙතන ජනේලය එහෙම කියන චං නෙමෙයි. ජනේලයට එන්නේ මොන ඡායනද? ජනේලය කියනකොට එන්නේ මහ ප්‍රාණ ඡායන. මෙතන මේ චංගල් බායෝ කියලා කියන්නේ ජනේලෙන් බලනවා එහෙම නෙමෙයි. ඔයාලට අර දීලා තියෙන පින්තූර පොතේ චංගල් බායෝ කියලා චංගල් පොදා කියලා මොකද්ද තියෙන්නේ? පින්තූර පොත බැලුවද? කඩු බල වෙළඳ පොළට යනවා. වෙළඳ පොලේ භාණ්ඩ තෝරනවා කියන එක මේ චං කියලා මෙතන තියෙන ශීජං. චං කියලා මෙතන අපිට කියන්න පුළුවන් මොකද ශීජං ඒකායෝ. චංගල් පායෝ කියලා කියන්නේ වෙළඳ පොලෙන් භාණ්ඩ මිලට ගන්න යනවා. වෙළඳ පොළට යනවා. කොපිරල් මෂෝයෝ. කෝපි බොනවා. චොනයෝගල් මොගෝයෝ. හවස ආහාරය හවස ආහාරය ගන්නවා. අචිමල් මොගෝයෝ උදේට කනවා. චොනයෝගල් මොගෝයෝ හවසට කනවා. චොම්ෂිමල් මොගෝයෝ දවල්ට කනවා. ලංකාවේ තියෙනවද හවසට කනවා කියලා කෑම වේලා? නෑ ලංකාවේ නැහැ හවසට කනවා කියලා කෑම වේලා. ලංකාවේ තියෙන්නේ මොකද්ද උදේ දවල් රෑ. ඒ නිසා තමයි අපි මේ කාලා නිකන් අර ෆ්‍රිජ් එක වගේ සමහර වෙලාවට මහත් වෙන හරි එකම ගානට තියෙනවනේ ඇගේ අඩුපාඩුවක් නැහැ. කොරියානුවන් කන්නේ හවසට. හවසට කාලා යාළුව රැට පළතුරු එහෙම නැත්නම් රැට කියන්නේ ගෙදර ගිහිල්ලා ගොඩක් කන්නේ නැහැ. අපි කරන්නේ කම්පැනි වැඩ කරනකොට හවසට දෙන කෑම විලක් කරනවා. කාමරයට ගියාම ඉවසන්න බෑ. රැට උයාගෙනත් කරනවා. ඊට පස්සේ අපි හැදෙනවා නිකන් ඔය කොරියාවේ අවුරුදු 5 ඉඳලා එනකොට අඳුරන්න බැරි වෙලා හැදෙන්නේ එහෙමයි. ඒතකොට චොනියෝගල් මොගෝයෝ හවසට කනවා. ටෙලිවිෂනල් පායෝ. ටෙලිවිෂන් කියන්නේ රූප වාහිනිය ටීවී එක පොදා බලනවා. ටෙලිවිෂනල් පායෝ ටීවී බලනවා. එහෙනම් තබන් සාබන් පිළිතුරංක 4. බොහොම ලේසි වැඩක් මේක. හරි. එමනම් අපි ඒකෙන්ද මම මේ හැම වෙලාවෙම කියන්නේ කොහොම හරි ඉගෙන ගන්න කියලා අපි කොරියාවට අඩිය තියප්පට පස්සේ අපි දන්නවා මොකද්ද කොරියාව කියන්නේ කියලා. බලමු. මෙතන තියෙන්නේ 4-5 ස්තන් තුලට යන වඩාත් ගැළපෙන දෙය. චිගම්. චිගම් කියන්නේ දැන් ෂී බෑ. යේයෝ වෙනවද? ඕහු තුෂියෝ. ඕහු කියන්නේ පෙරවරුද පස්වරුද? පස්වරු. තුෂියෝ තු කියන්නේ දෙකයි ෂී කියන්නේ පැය. ඔය අපි දැන් නිකන් සාමාන්‍යකව දැන් පස්වරු දෙකයි. අපි සාමාන්‍යයෙන් අර ලංකාවේ කියන්නේ නැහැ පැය යවම එක. හැබැයි කොරියාවේ කියන්නේ. චිගම් හිස්තන ෂියෝ දැන් හිස්තන ෂියෝ කියලා තියෙනවා. ඊළඟ ඕහු තුෂියෝ පස්වරු දෙකයි. එහෙනම් එන්න ඕනේ මොකද්ද උත්තරේ? නොත් ෂයාන් හරියට කිව්වා. මෙයා. අර චයන හල් වෙන්නේ අල් තයන් කියලා. චිගම් යෂියෝ. දැන් වෙලා මේක මෙොත් ෂියෝ කියලා අහන්නේ නැහැ හොඳේ. දැන් කවුරු හරි අපි නිකන් කියනවා චිගම් මෙොත් ෂියෝ කියලා එහෙම හෙන්නේ නැහැ. මම මේ කියන එක හොඳට අහන්න. චිගම් යෂියෝ. ඔයාලට ඇහෙනවද මම අල් තයන කොහෙවත් කියනවා? චිගම් යෂියෝ. අල් තයන ඇහෙන්නේ කොහොමද? අල් සයන්න කියවනවා වගේ තමයි. චිගම් මෙොත් ෂියෝ කියලා අමාරුවෙන් අහන්නේ නැහැ. චිගම් යෂියෝ ඕහු තුෂියෝ. පස්වරු දෙකයි. වේ ඇයි නුගු කවුද මුස්ලිම් කියන එක අපිට නැවතත් වෙනවා. මොකද්ද මුස්ලිම් කියන්නේ මොන කුමන කියන අදහස. එහෙනම් චිගම් යෂියෝ දැන් වෙලාව කියද ඕහු තුෂියෝ. ඔයාලට මේ වගේම සවන් දීම කොටසුත් මම මෙතන ඔයාලට ඇහෙන්න සලස්වලා ඒ ගැනත් සාකච්ඡා කරනවා. ඒ නිසා සවන් දීම කොටස් ගෙදරදී කරගන්න. ඒ සවන් දීම කොටස් ගෙදරදී කරන්න බැරි ළමයින් එහෙම ඉන්නවනම් කියන්න ඕනේ. මොකද ඔයාලට සවන් දීම කොටස් එහෙම නැත්නම් ඒවත් මේ වගේම කරනවා. ඕබන් අංක 5 උන්දුන් හේයෝ කියලා විතරයි ප්‍රශ්නේ තියෙන්නේ. උන්දුන් හේයෝ කියලා කියන්නේ මොකද්ද? ව්‍යායාම කරනවා, ක්‍රීඩා කරනවා. අචිමේ උන්දුන් හේයෝ. අචිම් කියන්නේ උදෑසනට ව්‍යායාම කරනවා නැත්නම් ක්‍රීඩා කරනවා. උදෑසනට තමයි මෙයා කරන්නේ ක්‍රීඩා. ඒතර අහල් දෙන ඔදි උන්දුන් හේයෝ. ඔදි කියලා තියුණා නම් මොකද්ද? කොහේද? ඔදි කියන්නේ කොහේද? ඔන්ජේ කවදාද? කීයටද? උත්තරේ එන්න ඕනේ උදේට මෙයා කරනවා නම් උදේ මෙතන එන්න ඕනේ කද? ඔන්ජේ උන්දුන් හේයෝ. කවද කොයි වෙලාවටද
ව්‍යායාම් කරන්නේ අච්චිමේ උඳුන් හේව උදේට ව්‍යායාම් කරනවා. මුවොත් කියන්නේ මොකක්ද? අර අපි පාවිච්චි කරපු මෝ කියන එක තමයි ඔය මුවොත් කියන්නේ මොකක්? ශිගන් වෙලාව. ඔය ශිගන් උඳුන් හේව කියලා හෙන්නේ වෙලාව ව්‍යායාම් කරනවද නෙමේ කීයටද ව්‍යායාම් කරන්නේ? උත්තරේ අංක 2. හරි.